සාදරයෙන් පිළිගන්නවා හාට් TV බ්‍රදර්ස් කිචන් වෙතට බව. මේ රස්නේ කාලේ ඔයාගේ ඇඟේ තෙහෙට්ටුව විඩාව නිවා ගන්න පුළුවන් රසවත් දෙහි බීම එකක් හදා ගන්න ආකාරය අපි දැන් බලමු. මුලින්ම ඇට නැති වෙන විදිහට දෙහි ගෙඩියක පළු මේ විදිහට කපා ගන්න. දෙහි කපා ගන්න ආකාරයේ වීඩියෝ එකක් මම දාලා තියන්නම් ඒක බලන්න. ඔයා අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම අපේ Facebook page එක, Instagram page එක, TikTok page එක follow කරන්න කියලාත් මතක් කරනවා. like කරන්න, comment කරන්න, share කරන්න කියලාත් මතක් කරනවා. ඊළඟට දෙහි ඉස්ම ටික මිරික ගන්න. මේ ආකාරයට දෙහි පළු කපා ගත්තම දෙහි යට නැති නිසා පෙරා ගන්න අවශ්‍ය වෙන්නෙත් නැහැ. දෙහි ගෙඩියේ තියෙන ඉස්ම ටික සම්පූර්ණයෙන්ම මිරික ගන්නත් පුළුවන්. අමාරුත් නැහැ. ජූසර් එකක් අවශ්‍ය වෙන්නෙත් නැහැ. ඒකට සීනි තේ හැඳි 4ක් එකතු කරගන්නවා. රස අනුව සීනි එකතු කරගන්න. ලුණු තේ හැඳි කාලක් එකතු කරගන්න. ලුණුත් රසය අනුව එකතු කරගන්න පුළුවන්. දැන් දෙහි ඇඹුල් වල සීනි ටික හොඳට දිය වෙන තෙක් හොඳට මේ විදිහට මිශ්‍ර කරගන්න. දෙහි ඇඹුල් වලට සීනි එකතු කරන්නේ නැතුව සීනි සිරප් එකක් හදාගෙන එකතු කරගන්නත් පුළුවන්. සීනි සිරප් එකක් හදා ගන්න ආකාරය මම වීඩියෝ එකක් කරන්නම්. ඒකත් ඔයාලට බලන්න පුළුවන්. ඊළඟට අපි හදාගත්ත දෙහි මිශ්‍රණය මේ වගේ ග්ලාස් එකකට එකතු කරගන්න. මම මෙතෙන්දී හදලා තියෙන්නේ තනි කෙනෙක්ට අවශ්‍ය ප්‍රමාණයට නිසා මේ වගේ ග්ලාස් එකක් හොඳටම ඇති. ඊළඟට ඔයාට අවශ්‍ය ප්‍රමාණයට කූල් වතුර එකතු කරගන්න. මෙතෙන්දී ලුණු සීනි ඒ වගේම දෙහි ප්‍රමාණය රස අනුව වෙනස් කරගන්න පුළුවන්. වතුර එකතු කරගෙන හොඳට මේ විදිහට කවලම් කරගන්න. කලවම් කරගෙන අවශ්‍ය නම් මේ විදිහට සරස ගන්න පුළුවන්. ඔයත් මේ විදිහට දෙහි බීම එක හදලා බලන්න. හදලා රස කොහොමද කියලාත් කියන්න. මොනවා හරි ගැටලුවක් තියෙනම් ඒකත් අපිට කියන්න අපි ඉක්මනටම උත්තර දෙන්නම්. මේ වීඩියෝ එක සම්බන්ධ මොනවා හරි අදහසක් තියෙනම් ඒකත් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. අපේ YouTube channel එක subscribe කරන්න, Facebook page එක, Instagram page එක, TikTok page එක follow කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත් වෙනස් විදිහේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. ස්තුතියි.